ආයිබෝන් කියලා පිළිගන්නවදත් ඕගොල්ලන් හැමෝම. අද මම ඕගොල්ලන්ට අරන් ආවේ ක්‍රීම් එකක් හදන විදිහ පොල් වලින්. ඉතින් හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම ඕගොල්ලන්ට මීට කලින් තව මේ වගේම ක්‍රීම් එකක් අරන් ආවා. ඒක වගේම මේකත් පාම් වලට, බනිස් වලට, කේක් වලට, සෑන්ඩ්විච් වලට මේ ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට. මම මුලින්ම අරන් තියනවා කිරි මිලිලීටර් 400ක්. ඕගොල්ලන්ට ෆ්‍රෙෂ් මිල්ක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොල් කිරි ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ කිරි ටික රත් කරගන්න ඕනේ. මම මේ විදිහට ලිපේ තියලා විනාඩි 4-5ක් විතර සාමාන්‍ය ගින්දරේ තියලා රත් කරගන්නවා. ඊට පස්සේ ඒක රත් වෙන අතරේ මම අරන් තියනවා පොල් ග්‍රෑම් 80ක්. ඕගොල්ලන්ට ෆ්‍රෙෂ් පොල් එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඩෙසිකේටඩ් කොකනට් එක ගන්නත් පුළුවන්. ඊට පස්සේ සීනි මම මේ ගත්ත පොල් ප්‍රමාණයට සීනි අරන් තියන්නේ ග්‍රෑම් 40ක්. ඊට පස්සේ ලුණු පිංචා. ඊට පස්සේ මම අරන් තියනවා cornstarch මේස හැඳි 1/2ක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වෙනුවට ගන්න පාම් පිටි මේස හැන්දක් විතර. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්නවා. අනිත් දේ තමයි පොල් ගාලා ගන්නකොට ඕගොල්ලන් යටටම පොල් කට්ට වටේටම ගාලා ගන්න එපා. උඩින් විතරක් ගාලා ගන්න. ඊට පස්සේ අර රත් කරගත්ත කිරි එකෙන් මේ විදිහට ටික දාලා හොඳට මිශ්‍රණය හදා ගන්න ඕනේ. ඉතින් මේක ඊට පස්සේ මම නැවතත් ලිපේ තියන්න ඕනේ නිසා ලිපේ තියන සුසු භාජනයක් අරගෙන මේ විදිහට මාරු කරගන්නවා. ලිපේ තියනකොට ඕගොල්ලන් අඩු ගින්දරේ තියන්න. මොකද විනාඩි 2-3ක් යනකොට මේ ක්‍රීම් එක හැදෙනවා. මොකද අපි උණු කිරි එකතු කරේ. ඒ නිසා ලොකු ගින්දරක් එකපාර දාන්නේ නැතුව අඩු ගින්දරක් තියලා හදාගන්න. මෙන්න මේ විදිහට හොඳට හැඳි ගන්න ලිපේ තියලා ගින්දර දාලා නොනවත්වා හැඳි ගන්න. ඉතින් මේ තියෙන්නේ විනාඩි 2-3ක් යනකොට හැදිලා තියෙන ක්‍රීම් එක. ඉතින් මේකත් ඕගොල්ලන්ට මම අර කලින් කිව්වා වගේ බබාලගේ කෑම වලට එකතු කරන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රිජ් එකේ තියන්න ෆ්‍රිජ් එකේ යට කොටසේ දවස් 4ක් විතර තියාගන්න පුළුවන්. ඉතින් මම කලින් මේ වගේම ගෙනාපු ක්‍රීම් එකත් ඕගොල්ලන් බලන්න. ඕගොල්ලන්ට පහසු ක්‍රීම් එකක් හදලා තියාගන්න. ඉතින් පොඩ්ඩන්ට ජෑම් වගේ දේවල් කඩෙන් ගන්නවට වැඩිය ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ දෙයක් එකතු කරන්න. ඒගොල්ලන්ට පාන් දෙනකොට බනිස් වල මැදට ඒ වගේම කේක් වලට එකතු කරලා. ඉතින් ඒ වගේ සමහර පොඩ්ඩෝ ඉන්නවනේ නිකම්ම කන්න කැමති නැති. ඉතින් ඒ අයට ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ ක්‍රීම් එකක් හදලා තියාගෙන ඒගොල්ලන්ට පාන් බිස්කට් වලට උනත් මේක පොඩ්ඩක් ගාලා දෙන්න පුළුවන්. ඕගොල්ලන්ට ඉතින් ඒ ඕනිම දෙයකට ඔයාලට පුළුවන් මේ විදිහට ක්‍රීම් එක හදාගත්තාම තියාගෙන ඒගොල්ලන්ගේ අමතර වේල දෙන වෙලාවට දෙන්න. හැබැයි මේක අවුරුද්දෙන් උඩ බබාලට මොකද අපි මේකට සීනි එකතු කරලා හදලා තියෙන්නේ. ඒ නිසා අවුරුද්දෙන් උඩ බබාලට තමයි මේ වගේ ක්‍රීම් වර්ග දෙන්න පුළුවන්. ඉතින් එහෙනම් ඕගොල්ලන් හැමෝම ගොඩාක් පරිස්සමෙන් ඉන්න. පොඩ්ඩක්ම පරිස්සම් කරගන්න. ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් ලේසියෙන්ම හදන්න පුළුවන් වෙනස් අලුත් රෙසිපි එකක් අරන් එන්නම්. ඕගොල්ලන් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.